අපි මේ ළඟදි හම්බුණ නිවාඩු දවසක ගියා ස්කොට්ලන්ඩ් වල තියෙන හරි ලස්සන කාසල් එකක් බලන්න. ඇත්තටම අපි බලපු කාසල් වලින් මේ කාසල් එක හරිම ලස්සන කාසල් එකක්. මේකට කියන්නේ ඉන්වේරරි කාසල් කියලා. මේක දැක්කහම මට නම් මතක් වුණේ අර ඉස්සර සුරංගනා කතාවල තිබුණ පුංචි මාලිගාව වගේ. එහෙම නේද? ඉතින් මේ කාසල් එකත් එක්ක බැඳුණු හරි අපූරු ජනප්‍රවාද ස්කොට්ලන්ඩ් වල තියෙනවා. ඉතින් ඒ හැම දේම ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න මං හරිම ආසාවෙන් බලාගෙන ඉන්නවා. එහෙනම් අමතක කරන්නේ නැතුව අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ ලස්සනම ලස්සන තැන් බලන්න මං ඔයාලත් එක්ක යන්න හරිම ආසාවෙන් බලන් ඉන්නවා. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි.